අයිබෝවන් ඔයාලා මේ එකතු වෙලා ඉන්නේ ෆෝම් එලිමන්ට්ස් ගැන කතා කරන මගේ දෙවෙනි වීඩියෝ එකත් එක්ක. ඉතින් පළවෙනි වීඩියෝ එක තාමත් බැලුවේ නැත්නම් මම පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ link එක දාලා තියෙයි ගිහින් බලන්න. හොඳයි. අපි තවත් වැඩි කතා නොකරම අපි යමු අද වීඩියෝ එකට. reset කියන බටන් එක ගැන input type equal reset name එක දෙනවා reset කියලා. browser එක කොහොමද display වෙන්නේ කියලා බලමු. reset එකෙන් වෙන්නේ මෙතන text box වල දාන ඒවා radio button වල check box වල දාන values clear වෙන එක තමයි සිද්ධ වෙන්නේ. හරි. අපි ඊළඟ form elements එක select එහෙමත් නැත්නම් අපි කතා කරන්නේ මේ drop down list එක ගැන තමයි අපි කතා කරන්නේ. your A level subject ITec එකක් මම යූස් කරනවා. ඊට පස්සේ select කියන element එක ගන්නවා. name එකක් දෙනවා. name එක මම දානවා subject. හරි. ඊට පස්සේ option කියන value එක අරගෙන element එක අරගෙන මම දෙනවා මෙතෙන්ට IT. දැන් මෙතෙන්දි වෙන්නේ drop down list එකේ IT කියන option එක select කරොත් student කෙනෙක් අපේ form එකේ තියෙන එතකොට අපේ URL එකේ බලා ගන්න පුළුවන් IT කියන subject එක select කරා කියලා. මම තව option එකක් add කරගන්නම්. option value equal max. හරි. බලමු display වෙන්නේ ගියා. මෙතන BR tag එකක් use කරමු. මේ තියෙන label එක දැන් මේ පේන අපිට drop down list එක. එතකොට මෙතන මම art කියන තමයි select කරේ. art කියන select කරලා මෙතන මම finish මේව select කරලා green මම submit කරාම අර බලන්න පුළුවන් මේ URL එකේ මෙතන subject equal art. subject කියන්නේ මගේ name එක මගේ select element එකේ name එක art කියන්නේ එතකොට මම option එකේ select කරපු value එක. හරි. අපිට ඊළඟ කතා කරන්න තියෙන form element එක තමයි අපේ අවසාන form element එක text area. හරි. text area අපි use කරන්නේ සාමාන්‍ය address එක නැත්තම් අපේ form එකේ page එකේ comment එකක් අවශ්‍ය නම් තමයි අපි text area කියන option එක අපි use කරන්නේ. cos equal 10 and cos equal මෙතන තමන්ට කැමති ගානක් row ගානක් සහ rows ගානක් දෙන්න පුළුවන්. ඒක ප්‍රශ්නයක් නෑ.
මෙතන මම මෙහෙම කරන්න අපි ලේබල් එකක් දාගමු and the video please write your comments on the browser on the display වෙන්නේ කියලා මෙතනට label එකට යටින් label එකට යටින් අපි peer tag එකක් use කරමු මෙතන අපේ ටෙක්ස්ට් ඒරියා නැත්තම් වෙබ් පේජ් එක කමෙන්ට් එකක් ලියන්න වගේ අවස්ථාවක යූස් කරනකොට අපිට මෙතන ඇඩ්ජස්ට් කරගන්න පුළුවන් එක ටෙක්ස්ට් ඒරියා එක අවසාන වශයෙන් ෆිල් කරමු ටෙක්ස්ට් බොක්ස් ටික පාස්වර්ඩ් එක මේල් රේඩියෝ බටන් චෙක් බොක්ස් කරා ඩේට් එකක් සිලෙක්ට් කරා maths art comment ITec system දැන් අපි සබ්මිට් කරමු සබ්මිට් කරාම ඔයාලට බලන්න පුළුවන් මෙතෙන්ට වැලියු ටික පාස් වෙනවා සාමාන්‍යයෙන් මේකත් දැනගත්තොත් හොඳයි සාමාන්‍යයෙන් අපි වෙබ් පේජ් එකක් ක්‍රියේට් කරද්දී ෆෝම් එක මෙතන අපි මෙතඩ් එක කෝඩ් කරේ නැත්නම් කිව්වේ නැත්නම් සාමාන්‍යයෙන් data pass වෙන්නේ get method එකකින්. සාමාන්‍යයෙන් get method එකෙන් data pass කරන්න එපා. මොකද get method එකේදී sensitive data pass කරාම URL එකේ පෙන්නනවා. ඒ කියන්නේ මෙතන අපි pass කරන data එක පෙන්නනවා. ඒ නිසා get method එක use කරන්න එපා. සහ get method එකේදී pass කරන්න පුළුවන් characters ගන්න limited 1048ක් මට මතක විදිහට 1048යි characters send කරන්න පුළුවන් ඒ වගේම security අදින් ගොඩක් අඩුයි ඒ නිසා අපි post කියන method එක තමයි අපි use කරන්නේ form method එක post කියලා තමයි දාන්න ඕනේ එතකොට අපි මෙතන send කරන data URL එකේ බලා ගන්න බෑ fill කරමු අපි ඉක්මනට send submit කරන් පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් එතෙන්දී data send වෙන්නේ නැහැ කියලා. මේ මම කලින් දීපු කලින් send කරපු එක. හරි. වීඩියෝ එක මම මෙතනින් නවත්තනවා. අපි ඊළඟ වීඩියෝ එකේදී මුණ ගැහෙමු good luck